ඔයාලා සමහර විට රිටිගල ගිහිල්ලා ඇති. ඒත් අද මම ඔයාලව එක් කරගෙන යන්න හදන්නේ ඔයාලා කවදාවත් ගිහිල්ලත් නැති වීඩියෝ එකකින්වත් දැකලත් නැති මහසෝනගේ අඩවිය කියලා කියන රිටිගල තහනම් කලාපයට. ඒ කියන්නේ රිටිගල දැඩි ස්වභාව රක්ෂිතයට. strict natural reserve. යම් රිටිගල කන්ද තියෙන්නේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ හබරන මරදන් කඩවල පාරෙන් උතුරු පැත්තට වෙන්නේ. ලංකාවේ උතුරු මැද මහා තැනිතලාවෙන් එක පාරටම මතුවෙච්ච කෙටි හුදකලා කඳු වැටියක් විදිහට තමයි අද රිටිගල පේන්නේ. අද එහෙම හුදකලා කඳු වැටියක් වගේ පෙනුනට මිනිස් ඉතිහාසයටත් වැඩිය පරණ අවුරුදු මිලියන ගාණක් පරණ ඉතිහාසයේදී මේ කඳු වැටිය අපේ මධ්‍යම කඳුකරයට සම්බන්ධ වෙලා තියෙන්නේ ඇති. පිහිටීමෙන් විතරක් නෙවෙයි ඉතිහාසය පුරාවිද්‍යාව වගේ පැතිවලිනුත් රිටිගල කියන්නේ හරිම සුවිශේෂී තැනක්. දැන් අර පුරාවෘත්තයේ කියවෙන මහසෝනගේ උපත ගැන කතාවේ ගෝඨයිම්බර යෝධයත් එක්ක සටනින් පස්සේ මහසෝන බවට පත් වුණා කියලා කියන ජයසේන කියන යෝධයා මේ රිටිගල පැත්තේ කෙනෙක්ලු. මහසෝනට තියෙන්නේ වලස් ඔළුවක් කියලානේ කියන්නේ. දැන් අදටත් මේ රිටිගල කැලේ වලස්සු ඉන්නවා. අන්න ජනප්‍රවාදය ගොඩනැගිලා තියෙන විදිහ රිටිගල කන්දේ තහනම් කලාපයට මම ගියේ අවුරුදු ගානකට කලින් පර්යේෂණ අවසරයක් මත රිටිගල ඉන්න කුරුල්ලෝ ගැන අධ්‍යයනයකට. ඉතින් වලස්සු බොහොම ඉන්න නිසාත් අපිට සම්පූර්ණයෙන්ම කැලේ හරහා යන්න තියෙන නිසාත් වනජීවි දෙපාර්තමේන්තුවෙන් අපිට නම් අවිගත ආරක්ෂාවක් හම්බ වුණා. පරිසර විද්‍යාත්මකව රිටිගල කියන්නේ ඉතාම සුවිශේෂී තැනක්. දැන් රිටිගල කන්දේ පාමුල පුරාවිද්‍යා ආරක්ෂිතයේ තියෙන කොටසේ තියෙන්නේ අර වියලි කලාපයේ තියෙන වියලි මිශ්‍ර සදාහරිත වනාන්තර කියන වනාන්තර වර්ගය. හැබැයි උඩට යනකොට මේ වනාන්තර වර්ගය වෙනස් වෙනවා. සෑහෙන තෙත් කලාපීය ලක්ෂණ මතුවෙනවා. කන්දේ මුදුනටම ගියාම අර තෙත් කලාපයේ කඳු මුදුන් වල තියෙනවා වගේ කුරු වනාන්තරයක්. ඒතකොට කන්දේ පාමුල තියෙන්නේ පුරාවිද්‍යා ආරක්ෂිත භූමිය. ඒ හරිය තමයි නටබුන් එහෙම තියෙන්නේ. සාමාන්‍යයෙන් දකින්න හම්බ වෙන නටබුන් තියෙන්නේ ඒ හරිය. ඒ ටික පහු කරලා එයින් එහාට ගියාම තමයි දැඩි රක්ෂිතය හම්බ වෙන්නේ. ඒ කියන්නේ strict natural reserve අපි කෙටියෙන් කියන්නේ SNR කියලා. දැන් මේ හරියේ තියෙන්නේ අනුරාධපුර යුගයේ පාංශුකූලික භික්ෂූන් වාසය කරපු ආරාමයක්. පාංශුකූලික භික්ෂූන් කියන්නේ අර ඊටාම අල්පේච්ඡ ජීවිතයක් ගත කරපු හාමුදුරුවරු. කැලේ ඇතුලේ තියෙන මේ ගල් අතුරපු මං පෙත් බලන්න. හරිම නිස්කලංක හැඟීමක් ඇති කරනව නේද? මේ පුරාවිද්‍යා භූමිය පහු කරගෙන යනකොට මට දැනුණු එක දෙයක් තමයි ඒක. දැන් මේ පාංශුකූලික භික්ෂූන්ට හදපු ආරාමයක් නේ. එතකොට ඒ කාලේ වාස්තු විද්‍යාඥයෝ මේක සැලසුම් කරද්දී මොන විදිහට මේක කරන්න ඕනිද කියන එක හිතලා තියෙන විදිය ඊළඟට මේ කුඩා දියපාරවල් හරහා දාලා තියෙන ගල් පාලම් මේ 9 වෙනි සියවසේ හදපු ආරාමයක්. තාමත් ඒ ගල් පාලම් සෑහෙන තරම් හොඳ මට්ටමින් තියෙනවා. දැන් අපි පුරාවිද්‍යා ආරක්ෂිතයේ අගහරියට කිට්ටු වෙලා ඉන්නේ. මේ තමයි ආරාමේ රෝහල. ඊළඟට මේ ගොඩනැගිල්ල පොත්ගුල කියලා තමයි කියන්නේ ලයිබ්‍රරි එක. හරිම ලස්සන තැනක තියෙන්නේ. ඊට පස්සේ මේක පදානකර කියලා කියන ගොඩනැගිල්ල. කැටයම් වලින් තොරව පෙනුම බොහොම සරල වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. මැද තියෙන්නේ නැත්තේ ලී ගොඩනැගිල්ලක් වෙන්නේ නැති. ඒක මොන වගේද කියලා අපි දන්නේ නැහැ. දැන් මේ ගොඩනැගිලි බැමි වගේ සියලුම මේ ගොඩනැගීම් වල කැටයම් තිබුණ නැති වුණාට මෙහි කැටයම් තියෙන එකම තැන මේ කැසිකිලි ගල. ඒකේ ප්‍රාසාදයක කැටයමක් කොටලා තියෙනවා. ඔන්න දැන් අපි පුරාවිද්‍යා ආරක්ෂිත භූමිය පහු කරලා මේ අන්තිම පදානකරයෙන් උඩ දැඩි රක්ෂිතය ඇතුළට ඇවිල්ලා ඉන්නේ. ඔය තැඹිලි පාට නූල අපේ ස්ටඩි එකේදී අපි යන්න ඕනි මාර්ගයේ පෙන්වන ලයින් එක. දැන් මේ දැඩි රක්ෂිතේ මුල හරිය. මේ හරියේ තවම තියෙන්නේ අර මිශ්‍ර සදාහරිත වනාන්තර ලක්ෂණය තමයි. ඒ වුණාට සදාහරිත ගතිය ටිකක් වැඩි. මේ සෑහෙන වේලි අගෝස්තු මාසේ වතුර පොදක් නැහැ. ඒත් බලන්නකො කැලේ කොයිතරම් කොළ පාටද කියලා. අර සදාහරිත කියන වචනයට හරියටම ගැලපෙනවා. මේ ගල උඩ මේ ඇටමාලයක් වගේ තියෙන්නේ උකුඩු වර්ගයක වසුරු කියලා තමයි හිතන්නේ. ඒකේ තියෙන ඇට වර්ගය අඳුරන්න පුළුවන්ද? දන්නවනම් කමෙන්ට් කරන්න. තව තවත් උඩට යද්දී අර සදාහරිත ගතිය, තෙත් කලාපීය ලක්ෂණය තව වැඩි වෙනවා. බලන්නකො මේ වනබිම වහගෙන තියෙන කොළ තට්ටු වියලි ගතිය හොඳට දැනෙනවා ඒකෙන්.
හැබැයි ඒ කොළ තට්ටුවට යටින් පසේ තාම තෙතමනේ රැඳිලා තියෙනවා. දැන් ඒ තෙතමනයෙන් පවා සමහර පුංචි සත්තු ජීවත් වෙනවා. ඒ වගේම සමහර තැන්වල ගෝනුන්ගේ වසුරු දකින්න හම්බ වුණා. මේ පැටියෙකුගේ වසුරු. සමහර විට අම්මයි පැටියයි ආව වෙන්න පුළුවන්. දැන් අපි කන්දේ භාගයක් නැත්නම් භාගයකට ටිකක් වැඩියෙන් වගේ උඩට ඇවිත්. දැන් මෙතන තියෙනවා අර උතුරු පැත්තේ තනිතලාව පේන view point එක. අර මිශ්‍ර සදාහරිත වනාන්තරවල තියෙන වියලි කාලයට කොළ හැලෙන ගස් තාම එහෙම් මෙහෙම් තියෙනවා. මෙතන පිහිටි ගල මතුවෙච්ච තැන. ගස් අඩු වෙලා ඈත බලන්න පුළුවන් විදිහට view point එකක් හැදිලා තියෙන එකයි. අපේ කණ්ඩායමේ චන්දන අසේලයි අපිට ආරක්ෂාව සපයපු වනජීවී එකේ මහත්තයයි එක මෙතනදී අපි පින්තූරයක් ගත්තා. මේ දැඩි රක්ෂිතයේ ඇතුලේ තහවුරු නොකළ ස්මාරක දකින්න හම්බුණා. ඒ වගේම ගල් පාලම්. එතකොට අතීත ගල් වැඩ තාක්ෂණය ගැන අදහසක් ගන්න පුළුවන් විදිහේ දේවලුත් දකින්න හම්බුණා. මේ තියෙන්නේ ගලකින් ගල් ලෑලි පළලා අරගත්ත තැනක්. වටපිටාවේ වනාන්තරය දැන් හොඳටම සදාහරිත ලක්ෂණයේ සහිතයි. මේ බලන්නකෝ මේක මේ මහා ඇටම ගහක්. ඊළඟට මෙයා ඒ තව ඇටම ගහක හයියෙන් ඉහළ ගිය කෙනෙක්. ඒ ඇටම ගස් යට ඇටම ඇට සෑහෙන තිබුණා. මේ හැම ගෙඩියක්ම සමහර විට සත්තු කීප දෙනෙකුට ආහාර වෙන්නේ නැහැ. ගහේදී කෙනෙක් ආහාරයට ගන්න ඇති. එතකොට බාගෙට කාලා වැටුණු එක තව කවුරු හරි පල්ලෙහා ඉන්න සමහර ලොකු සතෙක් කෑව වෙන්න පුළුවන්. ඒවයි ගෑවිලා තිබුණු ඒවා තව කෘමි සත්තු කෑව වෙන්න පුළුවන්. තව ටිකක් උඩට යන ගමන් ආපහු හැරිලා බැලුවා. බලන්නකෝ මේ ගල් පැල්මේ ඇදිලා තියෙන වනාන්තරයේ අපූර්ව අර තදට බැඳුණු වියන නෙරු ගස් හරියට වැහි වනාන්තරයක වගේ. වේලි කලාපය කියලා හිතන්නත් අමාරුයි වගේ. ඒ වුණත් අර ඈතින් පේන වැව් කුඹුරු ඊළඟට සීගිරිය පිදුරංගල මේවා හින්දා අපි දන්නවා අපි ඉන්නේ වේලි කලාපයේ කියලා. මේ හරිය කීප තැනකම අපිට ගල් රුකුල් ගල් ගුහා හම්බ වුණා. ඒ සමහර ඒවා වවුලන්ගේ වාසස්ථාන. මේ ලංකාවේ වවුලෝ අතරින් අර රේඩාර් පද්ධතිය අපි කියන්නේ ඉකොලොකේෂන් කියලා. ඒ පද්ධතිය හොඳටම දියුණු වෙච්ච වවුලු වර්ගයක්. මේගොල්ලන්ට කියන්නේ රූෆස් හෝෂූ බැට් කියලා. ඒගොල්ලෝ කන්නේ කෘමීන්. එහෙම කාලා පහ කරපු වසුරු වලින් ගුහාවේ බිම වැහිලා තියෙනවා. දැන් ගුහාව ඇතුළ අඳුරු තෙතමනේ සහිත තැනක් හින්දා මැඩියෝ එහෙමත් දකින්න පුළුවන්. තව සමහර ගුහා කටාරම් කොටලා බිත්ති බැඳලා කුටි විදිහට සකසපු ඒවා. දැන් මේ කුටි හරි එහෙම නැත්නම් මේ තැන්වල ඊට ඉස්සර කාලේ තිබුණු කුටි හරි අර ඈත අනුරාධපුර යුගයේ භාවනානුයෝගී හාමුදුරුවෝ පාවිච්චි කරන්න ඇති. ඒ එක ගුහාවක තිබුණු මේ සිවුරු රැලි රහිත බුදු පිළිම කොටස් නම් ඒ මුල් අනුරාධපුර යුගයේ කියන එක පැහැදිලි. එතකොට මේ ගඩොල් බිත්ති මේ බදාම මේ හුණු පිරියම් ඒ දේවලුත් ඒ ඈත අනුරාධපුර යුගයට අයිති නම් මේ කුටිය සෑහෙන සංරක්ෂණ වටිනාකමක් තියෙන තැනක්. පුරා විද්‍යාත්මක අධ්‍යයනයන් වලට මොන තරම් කතා ටිකක් මේකේ ගැබ් වෙලා තියෙනවද? මේ එක ගුහාවක සීලිමේ අර ලංකා වැහිලිනිය මැටියෙන් හදපු එයාගේ කූඩුවක්. ඈතින් තව එකකුත් පේනවා. ඒ වගේම තව වෙන කෘමි සත්තුන්ගේ කූඩුත් තියෙනවා. තව එහාට යනකොට අපිට හම්බුණු ඉන්ට්‍රෙස්ටිං සතෙක් තමයි මේ වියලි කලාපීය පිනුම් කටුස්සා. දැන් අපි සෑහෙන උඩට නැගලා තියෙන්නේ. කඳු මුදුනට ලං වෙනකොට සෑහෙන විවෘත හරියක් හම්බ වෙනවා. ගස් අඩුයි, තියෙන ගසුත් මිටි, එහෙම නැත්නම් දලුක්, ඊළඟට මේ කටුුණ වර්ගය ඒවා තමයි ඒ හරිය තියෙන්නේ. මොකද මේ හරියේ තනිකරම ගල මතුවලා තියෙන්නේ. හැබැයි ඈතින් පේන දර්ශනය නම් හරිම ලස්සනයි. මේ බලන්නකෝ මේක කඳු මුදුනට අපිව පිළිගන්න වගේ අර තෙත් කලාපයේ වනාන්තරවල හැදෙන ඇස්ප්ලීනියම් පැල ගණනාවක් ගස් උඩ ගල් උඩ හැම තැනම. ඔන්න දැන් අපි කඳ මුදුනේ. දැන් මේ කඳු මුදුනේ අර කොන්ද වගේ ටිකේ රිජ් එකේ සෑහෙන තරම් තැන්නක් තමයි තියෙන්නේ. මේ හරියට එනකොට වනාන්තරයේ උසිනුත් අඩුයි. මීටර් 5-6ක් වගේ ඇති. ඒ වගේම අර මුදුන් ඇඹරිලා ගිය කඳුකර වනාන්තර ලක්ෂණය තියෙන වනාන්තරයක් තමයි තියෙන්නේ. දැන් මේ තරම් මේ වියලි කාලයේ පවා හැන්දෑවේ ඉඳලා උදේ වෙනකල් කන්දේ ඉහළ කොටස වලාකුළු වලින් එතෙනවා. ඒක හින්දා ඒ හරියේ තියෙන මේ වනාන්තරයේ ගස් අතරින් තෙතබරිත වාතය හොද්දටම ගමන් කරනවා. ඒ නිසා ඕකිඩ් වර්ග, අපිශාක, පාසි
මේ ගස්වල සෑහෙන හැදෙනවා. හරියට අර තෙත් කලාපයේ ඉහළ කඳුකර වනාන්තරයක ගතිය හොඳටම තියෙනවා. මේ අපිට මුද්දලේදී හම්බුණු තව එක පාරිසරික පුදුමයක්. මේ තෙත් කලාපයේ අපිට බහුලව දකින්න හම්බ වෙන ගස්කොළු බෙලි වර්ගයේ එක්කෙනෙක්. ඊළඟට මේ තියෙන්නේ ගෝන්නු අං මැදපු ගහක්. බලන්නකො පොතු ගැලවිලා තියෙන විදිහ. දැන් රිටිගල කන්ද තමයිනේ මේ රිටිගල කෙටි කඳු වැටියේ උසම කඳු මුදුන. දැන් එතන ඉඳන් බලනකොට මේ කඳු වැටියේ දකුණු මූණත. ඒ කියන්නේ නිරිත දිග මෝසම් කාලෙට තද හුලඟට මූණ දෙන පැත්ත. ඒ පැත්ත බොහොම දල බෑවුමක් තියෙන්නේ. ඒ වගේම ගල් කුළු පිරුණු පොළවක්. දැන් කඳු මුදුනේ අර හුලඟට මූණ දෙන අද්දරට වෙන්න තියෙන්නේ අර මං කලින් කියපු කුරු වනාන්තරය. වනාන්තරයක් කිව්වහම අපේ හිතේ මැවෙන විදිහේ රූපයට වැඩිය හුඟක්ම වෙනස් පෙනුමක් තමයි මේ කුරු වනාන්තරයට තියෙන්නේ. වෙන තැන්වල අපි වගේ කීප ගුණයක් උසට හැදෙන ගස් වර්ගම මේ කුරු වනාන්තරයේදී අපිට වැඩිය මිටි. ඉතින් අවුරුදු ගානකට කලින් එක අගෝස්තු මාසෙක වෙන ස්ටඩි එකක් කරන අතරේ ඉඩ ලැබුණු විදිහට වාර්තා කරගන්න ලැබුණු රිටිගල දැඩි රක්ෂිතයේ මතක සටහන් තමයි ඔය. දැන් දැඩි ස්වභාව රක්ෂිතයක් කියන්නේ strict natural reserve පර්යේෂණ සහ රාජකාරි සඳහා පමණක් වනජීවී දෙපාර්තමේන්තු ප්‍රධානියාගේ අවසරයෙන් පමණක් යන්න ලැබෙන තැනක්. මේ විදිහේ දැඩි රක්ෂිත 3යි ලංකාවේ තියෙන්නේ. රිටිගල, ඒ වගේම යාල දැඩි රක්ෂිත කොටසක් තියෙනවා. ඒ වගේම හග්ගල දැඩි රක්ෂිත කොටසක් තියෙනවා. ඒවා පාරිසරික වශයෙන් ඉතාම සුවිශේෂී පරිසර පද්ධති. ඒ නිසා තමයි සංචාරයට විවෘත නොකර පර්යේෂණ සඳහා විතරක් ඒක විවෘත කරලා තියෙන්නේ. ඉතින් එහෙම සාමාන්‍ය සංචාරයට ඉඩ හම්බ වෙන්නේ නැති තැනක් නිසා තමයි අපි හිතුවේ මේ වීඩියෝ එකෙන් මේ රිටිගල දැඩි රක්ෂිත කොටස ඇතුලේ අර මහසෝනගේ අඩවිය කියලා කියන එකේ ඇතුලේ ඇත්තටම මොනවද තියෙන්නේ කියලා ඔයාලට පෙන්වන්න ඕනි කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට ගත යුතු යමක් තිබුණා නම් ලයික් එකක් දාන්න. ඔයාගේ අදහස් කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. තව දෙයක් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බෙමු.